මෙතන අපේ පයිලට්ස් නේ මුණ බලාගන්නේ. නම මොකද්ද මල්ලි? දිල්ෂාන්. නම ලියා ගන්න අක්කේ. දිල්ෂාන් කියලා. දිල්ෂාන්. මේ ඉන්නේ සුසන්ත අයියාගේ වයිෆුයි දුවයි. දැන් නම් වෙනද වගේ කුණු සඳක් වගේ දිල්ෂාන් අපේ නලින් අයියා. සුසන්ත අයියා ඉන්නවා. ආනන්ද අයියයි වයිෆ් ඉන්නවා. මේ නිස්සංක මල්ල රජතුමාගේ වයිෆ්, නිස්සංක අයියා වයිෆ් නේ. කො? මේ අලුත්ම අපි සාමාජිකයා මේ පාර ට්‍රිප් එකේ ෆස්ට් ටයිම් යන්නේ. සුදු වැදන් ඇවිල්ලා තියෙන ඒකයි. ඒ ඉන්නේ අපේ ලොකු අක්කා. දන්නවනේ සමන්සිරි ඈ. අනුෂක්කව දන්නවනේ ඉතින් කට්ටිය. ඈ මේ දෙන්නත් ඇයි ඉන්නේ? හලෝ. මේ ඉන්නේ ගමේ පාතාල රජා අලිසත්. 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 සැන්හොක්. මුණ පෙන්නන්නේ නෑ නෙවෙයි. එදා ෂෙල්ටන්ගේ වයිෆ්. මේ උපුලි. උපුල්ලාගේ වයිෆ්. මේ ඉන්නේ ජානකි අක්කා අපේ නලිනේ වයිෆ්. මේ ඉන්නේ උපුල් අයියා. මේ වසන්තයාගේ මැර පුතා. මේ ඉන්නේ සයිස් කොල්ලෙක් ඉන්නවා ඈ. ඔයන් මේ අපි බස් එක යන මේ දේවකට වද දෙන වයිෆ්. ඔව්. ඉතින් චූටි දුවේ. එරන්ද. අනේ මොකද්ද මේ වෙලා තියෙන්නේ? ඈ? ඔයා මොනවද එදා වැඩ කරේ? කමක් නෑ සතුටුයි ඈ. හොඳ වැඩේ. ඔය දන්නවද හැමදේම ඉතින් තරංගව දන්නවනේ. හැමෝගෙම කතා බහට ලක් වෙන පුද්ගලයා ඈ. ලස්සනට යනවා ලස්සනට එන්න ඕනේ පුතේ ඈ. කො මේ පැත්ත බලන්න. නෝයි. මේ බට්ටි ලස්සන වෙලා නේ. මොකද්ද රහස වගේ? මට සිරි කිව්වලු මේ කවුද? ඈ? සම්ප්ලව නිත්‍ය ගායක. සම්ප්ලව නිත්‍ය ගායක. ආයෙත් ඉතින් මල් නෑ වෙලා ඉන්නවා. ජීවිතේ වෙනස් කරා වැලක් කොල්ලගේ. ආ වැලක්? දසුන්.